हाय जेंटलमैन वेलकम टेलर्स अकाडमी मगिन प्रश्न कालेमेल गुड़ाकल तीन मे मनी प्रिंटिंग बड़ी उदाल अच्छे मुखदेन एक कुलम गुड़ा बोल मन बलपाइद मेक अपट अवधान आयोजक अपट अवधान तीयना अभी मुखाते रोनता हाला तीयने मे मनी प्रिंटिंग मैं वीडियो तुना हतराक खेला तीन बाहुआ वीडियो तुना खतरा खेला तीन मनी प्रिंटिंग वाला तीन विपाक सहायू खेला तीन ऐसा इतर इतर मेदेवल अवश्य नया कि इतना हे भाई अलू तेंग तीन ईटा तर मनी प्रिंटिंग दिदा विसी वृद्ध इतना बिलियन हसी हे अटाक आसान प्रमाण अच्छू खेला तीन लगे डिसेंबर तीस बिलियन हाई हमारा खर्चु कि लंका दमे रुपया दमे मानी फ्रिंट इनका टोमस डिलारो की कंपनी थोड़ा सामान पाओगे देखा तूने सामान रुपया ट्रिलियन तुना का आसान प्रमाण खर्चु कहते हैं मोन कथा कर लोग सांगवादी रात वाले दिन अमेरिका वागे रात वाले गाते हेम याला सामान याला की राज्य व्यदम सकाश कर राज्य व्यदम सकाश कर डॉलर अच्छू गहनवाई बधु वाली राज्य साजा बधु आदाय सकाशकमा व्यदाकोट बधु आदाय सकाशकानी तेनक समार पुलवा डॉलर प्रिंट कर लल तेन डॉलर प्रिंट कर लमंगी व्यदम सकाशकर पुलवनी नम अपे सीमित संपत्ति अटग अभी वेड़ रुपया प्रिंट कराट पास मुखद अपीट एहा सामान सापेक्ष निष्पादन नैतवीन वेलावक वेड़ी रुपया प्रमाण पुल तीयन मीनस वेड़ी मुदाल प्रमाण अतीनो नम तड़ बांड प्रमाण अतीन हेमंत लंका तुला देशीय निष्पादित वेन्नति अवस्था विदेश मे डॉलर अवस्या डॉलर नति वेलावक मे वेड़ी रुपया प्रमाण मीनस गिट पास वेन्नी वैल्यूम मे मुदाल वोली बांड मिले हेलट तालूकन एक अद्दा की अभी पाव की अवस्थल डोनेशन वगे अखर बेलो सिमेंती गोट सिमेंती गे खड़वाल पत्ते संहार कड़वल सिमेंती कटे यदा स्पासी आई संहार कड़वल यदा स्पासी पना संहार कड़वल यदा सासी आई योट एक विधि विकुड़ना हर एक हेतु प्राइस के लिए तीन आडू मिला एक हेतु वेड़ी मुदाल प्रमाण तीयनवा हे भाई वेड़ी बांड प्रमाण हिंगा वेलो तम ओन ओन विधि इवागे गंड पार भी खरी तीयन वाला मतगदाने हाइपर इन्फ्लेशन का कथा एक उदाहरण जर्मन वाल हाइपर इन्फ्लेशन तिपन कर साल अच्छू हाल हर अभी उदाने तीन इंक सर वील बार गेन मनुष्य प्रसिद्ध कथा वील बार साल गेन एम किसी बांडे मिलट गांड यथोट मे वील बेरो साली मे फेर वील बेरो होरकान ये तारमें खड़दासी को वैपुर अच्छुक वटनाक मैं पेहदीम मे ये गटल अपीट एंड इडतीनो एक हेतु पाऊगी खाली अतम अद तीन बांड मिले हेट विना मिलाक हर दवस दवस मे प्रश्न ऐनवा हर मेक सी यम सीमा मेहत कल दिगटम अभी अवृद्ध गाँव अवृद्ध दाया विस्तिया मे दिगटम तल अच्छू गल तीयन हर हेम बैलू वेम अभी हेमोट मेसिन दी हेम गमगटम तल अच्छू गाँ बोल हर यदर किसी प्रश्न हेम निष्पादने वैडिकरा मेतन संहार बहुत कल रुपया पंदा वैडिकरा राज्य सेवकिंट यदोट राज्य सेवकिंट मुदाल लबादुन्हा तुलिंग हे मुदाल आर्थिक गलायकिल हितवा वेन्ट बोलवा හරි රුපියල් 5000 දුන්නාම එහෙම හැමෝගෙම වැඩි වෙලා යාලා වෙළඳ පොළට ගිහින් මිලදී ගත්තාම ඒක පහලට ඒ සල්ලි ගලා යයි කියලා හිතුවා වෙන්න පුළුවන්. නමුත් නිස්පාදනයක් අඩු වීමක් තුල සහ එක පැත්තකින් රුපියල් අව ප්‍රමාණ වීමක් තුල නැවතත් සාමාන්‍ය බාණ්ඩ මිල ඉහළ යනවා. ඒක ආපහු රුපියල් වලින් මිලට ගැනීමේ හැකියාව අඩුයි. ඉතින් ඒ වගේ තත්ත්වයක් වුණාම මොකද වෙන්නේ? එතකොට ආයෙත් නිකම්ම ඉහළ උද්දමනකාරී තත්ත්වයක් ඇති වෙන්නේ. ඉතින් ඒ වගේ තත්ත්වයකදී अभी डाल गैटल आये मुन दें थिंग ओके तवा दूर मेहम की वे कथा प्रिंट करना करना इवर या हर यथोट
අවසානයේදී ආයෝජකයෙක් විදිහට අපි බලන්න ඕන මොකක්ද දන්නවද? ඔයාලා අංක එකටම කරන්න ඕන මොකක්ද? ඔයාලා පුළුවන් තරම් ඔයාලගේ තියෙන ඩිපොසිට්ස් අඩු කරන්න ඕන. ඒ කියන්නේ ඔයාලා ස්ථාවර තැන්පතු දාලා තියෙනවා නම් පුළුවන් ඉක්මනින් ඒවා ගලවන්න ඕන, අයින් කරන්න ඕනේ. මේක තමයි මගේ අදහස. සමහර ඔයාලා සමහර මාතක එකක වෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම දැන් ඔයාලා 105 6 ඉන්ටරස්ට් එකට එහෙම ඩිපොසිට්ස් එහෙම දාලා වැඩක් නැහැ. දැන් ගත්තොත් පහුගිය මාසේ ගත්තොත් දෙසැම්බර් මාසේ ගත්තොත් එහෙම සාමාන්‍ය මේ බාණ්ඩ මල් තියෙන ඒ උද්දමනයන් එහෙම ගත්තොත් ඩබල් ඩිජිට්. හරි. එතකොට දැන් ලංකාවේ උද්දමනයේ ඩබල් ඩිජිට් සමහර වෙලාවට දැන් ඒ තත්ත්වය අකණ්ඩව ගියොත් එහෙම මේ රුපියලේ වටිනාකම පැහැදිලිවම නැති වෙනවා. ඔයාලා ඔයාලගම ලක්ෂ 10ක් 20ක් 30ක් තිබුණා සමහරට ඒක රුපියල් ලක්ෂ 2 3 4ට වටිනාකම අඩු වෙයි තව අවුරුදු ගාණක් යනකොට. එතකොට ඒ හින්දා ඔයාලා බැංකුවල සල්ලි රුපියල් විදිහට නම් ඉතිරි කරලා ඔයාලට කවදාවත් මේ මූල්‍ය නිදහසකට යන්න බැහැ. ෆයිනෑන්ෂල් ලිටරසි ටු ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් යන channel එකක් විදිහට, ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් එක ගැන කතා කරන channel එකක් විදිහට අපි බලන්න ඕන දැන් මිනිසුන් එඩියුකේට් කරන්නනේ. හරි. එතකොට දැන් අපේ වගේ රටවල ආර්ථික විද්‍යාව සහ ඒ දේවල් ගැන දැනුම අඩුයි. එතකොට දැන් මෙතනදී දැන් රාජ්‍ය සේවකීන්ට යම් ප්‍රමාණයක් දුන්නා. ඊට පස්සේ රාජ්‍ය සේවකයන්ගේ වයස අවුරුදු 65ක් දක්වා වැඩ කරන්න පුළුවන් හැකියාව ඒ වගේ දේවල් දෙන්න කතා කරගෙන යනවා. අනිත් පැත්තෙන් ගත්තාම විදේශගත ශ්‍රමිකයෝ ශ්‍රී ලාංකිකයෝ අපි වගේ අය ගත්තොත් එහෙම අපිට දැන් රුපියල් 200 අමතර රුපියල් 10ක් දෙනවා. ඒක තව අමතර රුපියල් 30ක් දීලා 240කට ඩොලර් එක ඩොලර් එකකට 240ක් දෙන්න කතා කරගෙන යනවා. එහෙම යෝජනා ඇවිල්ලා තියෙනවා. ඒකට ඒ විදිහට ඇවිල්ලා තියන්නේ ඇයි? අපිට ලොකු අර්බුදයක් තියෙන නිසා. හරි. දැන් 240 60 273ට ඩොලර් ගන්න කට්ටිය ඉන්නවා. හරි. ඉතින් ඒ වගේ තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා. ඒකට දැන් උන්ඩියල් ක්‍රම වගේ අවිධිමත් ක්‍රම වලින් එවනකොට 280ට ඒ වගේ දෙන අයත් ඉන්නවා. හරි. ඒ කියන්නේ අපිට මං කියනවා වගේ හැමදාම කියනවා වගේ අපිට ඩොලර් උපයන්නමයි පුළුවන්. අපනයින ආදායම මේ දේවල් වැඩි කරගෙන. එතකොට දැන් අපිට දැන් මේ විදිහට කරන්න බැරුණාම එක්කෝ දැන් රජයක් විදිහට රජයට ණය ගන්න වෙනවා මේ වියදම් සකස් කරන්න. එහෙම නැත්නම් හිතුමනාපට මනී ප්‍රින්ටින් කරන්න ඕන. එහෙම නැත්නම් දැන් අපි හැමදාමත් කියන්නේ රාජ්‍ය සේවකයෝම ගත්තොත් එහෙම රජයේ බදු ආදායම සකස් කරගෙන තමයි යාට පරිගණක බොහෝ වෙලාවට රාජ්‍ය මොකද ලංකාවේ 85%ම රාජ්‍ය ආදායම සකස් කරලා දෙන්නේ බදු මත. එතකොට දැන් මේ බදු ආදායම අඩු වුණු තැනකදී මොකද වෙන්නේ? බදු ආදායම අඩු වුණු තැනකදී මෙයාලා කල්පනා කරනවා හැම වෙලෙම මුදල් අච්චු ගහලා මේ වියදම් පියවන්න හදන්න. හැබැයි ඒක හැමදාම ප්‍රායෝගික නැහැ. එතකොට ඔයාලට අපි හැමදාමත් කිව්වා දැන් මේකෙන් ගැලවෙන විදිහනේ කතා කරන්න ඕනේ. දැන් මේකේ අත්දැකීම් හැමෝටම තියෙනවා. වෙළඳපොළට ගියාම මුදලේ වටිනාකම අඩු වෙලා තියෙනවා. සේවාවන් වල මිල හොඟක් වැඩි වෙලා තියෙනවා. හරි. එතකොට පරිභෝජනයන් අඩු කරලා තියෙනවා. දැන් අපි ලංකාව වටේම ගියා. හරි. සර ඇත්තටම ගත්තොත් සාමාන්‍ය හෝටෙල්ස් එහෙම ගත්තාම සාමාන්‍ය හෝටල් අපි කියන්නේ දැන් ඒවයි හොඟාක් ඒ වගේ නෑ ඉතින්. හරි. සාමාන්‍ය ෆ්‍රයිඩ් රයිස් එකක් දැන් සාමාන්‍ය කොත්තු රොටියක් කියමු ඒ වගේ පවා මේවායි ක්වොලිටි හොඟාක් අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ පෝෂණ ගැටලුවක් පවා මිනිස්සු අතර ඇති වෙයි කියන අදහස තියෙනවා. දැන් එතනින් එහාට ගියාට පස්සේ දැන් බෙහෙත් වර්ග වගේ වානායන සීමාවන් වෙන්න පුළුවන්. ඒතකොට සෞඛ්‍ය තත්ත්වෙන් පිරිනව වෙන්න පුළුවන්. ඒ වගේ හොඟක් ගැටලු වෙන්න පුළුවන්. හරි. එතකොට ඇත්තටම මේ වෙලාවේදී අපි ඊට වැඩිය දැනුවත් කරන්න තිබුණා නම් දැන් රාජ්‍ය සේවකයන්ගේ පඩි වැඩි කරනවට වැඩිය ඔවුන්ට වෙනත් ක්‍රම වලින් ආදායම් හෙවීමේ හැකියාවක් සම්මත තියෙන රිස්ට්‍රික්ෂන්ස් අඩු කරලා යාලට වෙන අමතර ආදායම් ක්‍රම එන ක්‍රමයක් හැදුවනම් වගා කරන්න කැමති අයට ඒ වගේ පහසුකම් එහෙම දෙන වැඩසටහන ප්‍රොපෝස් කරලා තියෙනවා. ඒක කරන්න පුළුවන් නම් හොඳයි. හරි. ඒ කියන්නේ නිෂ්පාදනයේ වැඩි කර දේශීය වශයෙන් හරි අපේ නිෂ්පාදනයේ වැඩි කරන්න ඕනේ. ඊට පස්සේ අපනයන ආදායම වැඩි කරගන්න වැඩ පිළිවෙලක් ගේනොත් දැන් පෞද්ගලිකව ඔයාලා ආයෝජකයෙ විදිහට මම කියන්නේ අංක එකම ඔයාලා ඕනවට වැඩි ඩිපොසිට්ස් විදිහට රුපියල් විදිහට තියාගන්න එපා බැංකුවල. හරි. ඒක කිසි තේරුමක් නැහැ. අඩු මාසෙන් දැන් ඔයාලා ඔය රත්තරන් වල හරි ආයෝජනය කරලා හිට තිබුණා නම් අද පවුම ලක්ෂයට උඩින් යන්නේ. හරි. එතකොට ඔයාලා දිනලා දැන් ඔය අවුරුදු 15කට විතර කලින් රුපියල් 5000 විතරත් පවුම තිබුණා. හරි. එතකොට ඒ වගේ ආයෝජනය කරපු අය දිනලා. හරි. මොකද හේතුව මේ තරම් මුදල් ඒකක ප්‍රමාණයෙන් වැඩි කරන්න වෙළඳපොලේ තියෙනවා බාණ්ඩ ඒකක 20ක්. අපි කියමු රුපියල් 100යි තිබුණේ කියලා මුදල් විදියට. දැන් තියෙනවා බාණ්ඩ ඒකක 20ක්ම තියෙනවා රුපියල් 300ක් ඇවිල්ලා තියෙනවා. එතකොට අනිවාර්යයෙන්ම අර බාණ්ඩයක් වෙනුවෙන් එන ඉල්ලුම වැඩි වෙනවා. ඒ කියන්නේ මුදල් වැඩි නිසා. ඉතින් ඒක එක.
ඊළඟට ඔයාලට කරන්න පුළුවන් හොඳම දේ මම නම් දකින්නේ අපි කලිනුත් කීවා දැන් ගිය අවුරුදු වල එහෙම ගිය අවුරුද්දේ කීවා අපි දැන් ඔය ඩිජිටල් කරන්සිස් මාකට් එහෙම ගත්තොත් ඒ පැත්තේ හරි ඒ වගේ දේවල් කරනවා නම් එතකොට ඔයාලට USDT එහෙම අපිට US ඩොලර් වල ඩිජිටල් ෆෝමැට් එකේ කියලා USDT එහෙම ගන්නවනම් 180 190 ට ගිය අවුරුද්දේ ගන්න තිබුණා දැන් ඊයේ වෙනකොට ඒක 270ට 270 265 ඒ ලෙවල් එකට ඇවිල්ලා තියෙනවා නිකන් USDT හරි ඉදිරි කරගත්ත කෙනෙක්ට ඒත් රුපියල් ආසන්න වශයෙන් රුපියල් 80ක විතර ලාභයක් ඇවිල්ලා නිකන් USDT තියාගත්තා. ඉතින් ඒතකොට අපි ඒව ගැන ලොකුවට කතා කරන දින සමහර ඒව ගැන කතා කරනකොට අපිට එක එක යම් යම් දේවල් කිව්වනේ. ඉතින් මේ ඔහා අපිට වාසි වෙන හින්දා කියන්නේ ඔහොම කියලා කියපු අයත් හිටියා. නමුත් ඒව ගැන කරපු අය දන්නවා ඇත්තටම ඒ වගේ වෙලාවක ඒ තුල දැන් බලන්න මිලදී ගන්න උනත් පුළුවන් දැන් බයිනන්ස් account එක වගේ තියෙන අය අපි හැමදාමත් කියන්නේ බයිනන්ස් වගේ account එක හරි open කරගන්න කියලා හේතුව ඇයි දැන් ඒවා තුල internationally වාර දැන් hotel bills ගෙවන්න පුළුවන් ඊට පස්සේ gift items purchase කරන්න පුළුවන් හරි air tickets buy කරන්න පුළුවන් ඒ වගේ හොඟාක් facilities ගොඩක් තියෙනවා ලෝකෙ වටේම travel කරන්න පුළුවන් ඊට පස්සේ reload කරන්න පුළුවන් ඒ වගේ හැම පහසුකම් ඒ වගේ දැන් ඇවිල්ලා තියෙනවා එතකොට ඔයාලගේ අර රුපියලෙන් රුපියලට තියෙන පීඩාකාරී තත්ත්වයක් එක්ක ඉතින් බයින් පවර් එක අඩු වුණාට ඔයාලා ෆොරින් කරන්සි එකක් එක්ක ඩීල් වෙලා තියෙනවනම් එතනදී පහළම වාසිදායක තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. ඔයාලා කල්පනා කරලා බැලුවොත් එහෙම මේ උද්දමනය කියන එක මේකේ මනී ප්‍රින්ටින් නිසා ඇති වෙන උද්දමනය කියන එක හුඟක් වෙලාවට අපිට විතරක් නෙමෙයි. ඇමරිකාව වගේ රටවල් වලටත් බලපා දෙනවා. ඇමරිකාවේ ගියවතු උද්දමනය 6.5%කට ඇවිල්ලා කියලා තියෙනවා. 1980 ගණන් වල 1 ඩොලර් එකකට ෆිල්ම් එකක් බලන ඇමරිකාවේ අර ඩොලර් 10ක් වුණේ ෆිල්ම් එක බලන්න. ඒ කියන්නේ ඩොලර් එක උද්දමනයට ඇවිල්ලා තියෙනවා. එතකොට ඩොලර් එකත් උද්දමනයට යනවා නම් රුපියල ගැන කවර කතාවක්ද? ඒ කියන්නේ බඩි ප්‍රින්ටින් මත තමයි මේ ඉස්සුව එක වෙන්නේ. ඒ නිසා ඒක තේරුම් ගන්න ඕන. මම මේ අපේ රට හරි අපේ ආර්ථිකය හරි පහතට දානවා නෙමෙයි. නමුත් අවදානම අඳුරගත්තොත් ඒකට අපිට පිළියම් හේතු ඒ කියන්නේ ඒකට අපිට පුළුවන් යම් කිසි කරෙක්ටිව් ඇක්ෂන්ස් ගන්න. හරි. අපි ඉතල දැනගන්න ඕන අපි ඉන්න සැබෑ තත්ත්වය. දැන් ගත්තාම සිම්බාබ්වේ වගේ රටවල් මේ ලතින් ඇමරිකානු රටවල් පවා මේ මුදල් අච්චු කැවීම තුළ සමහරලාට මිලියන්ස් ගණන් වුණ පාන් ගෙඩියක් ගන්න. ඒ තරම් තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. දැන් අපිත් මෑත කාලිනව ක්‍රමානුකූලව මෙහෙම ඉහළට යනකොට අන්න ඉස්සරහට දෙයක් මිලදී ගන්න බෑ. අපිටත් දැන් වාහනයක් ඉඩමක් ගන්න යනවා නම් මිල් බැරව ගිනියන තරම් බැංක් ට්‍රාන්ස්ෆර් කරේ එහෙම නැත්තම් ඒ වගේ තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා. හරි. ඒ තරමට අපිට මුදල් වල අව ප්‍රමාණයක් තියෙනවා වත්කම් වල මිල ඉහළ ගිහිලා තියෙනවා ඒ නිසා වත්කම් වලට හරවන්න වෙනවාමයි නැත්නම් ඔයාලා පෞද්ගලිකව ඔයාලා ඔයාලගෙන මුලින් හිතන්න වෙනවා ඒතකොට එහෙම හිතනකොට ඔයාලා අනිවාර්යයෙන්ම ඉන්ටර්නැෂනල් කරන්සි එකකට හරි ඩිජිටල් කරන්සි එකකට හරි සමහර වත්කම් මාරු කරන එක කරන්න වෙනවා හරි දැන් කවුරු මොනවා කිව්වත් මේවා ගැන කිව්වත් මේවා තමයි ඉස්සරහට එන්නේ හරි ඒක එකක් දැන් පහුගිය කාලේ ගත්තාම ඇමරිකාව වගේ රටවල් වල මේ උද්දමනේ පාලනය කරන්න ගත්තේ මොන ක්‍රියාමාර්ගද කියන එක ඒ රටවල ඉන්වෙස්ටර්ස්ලා මොන ක්‍රියාමාර්ගද ගත්තේ කියන එක තමයි සලකලා බලන්න ඕන. එහෙන් බලනකොට දැනට හොයාගෙන තියෙන හොඳම the best solution එක මොකද්ද? දැනට ඇමරිකන් ඩොලර් එක උද්දමනයට යන වේගයෙන් 3/1 වේගයෙන් තමයි බිට්කොයින් එක උද්දමනයට යන්නේ. ඒ කියන්නේ මොකද බිට්කොයින් සප්ලයි එක තැනකට ඇවිල්ලා නැතර වෙනවා අලුතෙන් බිට්කොයින් හදන්න බෑ බිට්කොයින් මයින් කරන්න ලේසි නෑ හෑස් ඩිෆිකල්ටි එකක් තියෙනවා ඒ නිසා බිට්කොයින් වලට ඩොලර් තියන අය බිට්කොයින් වලට මාරු කරන ඇමරිකාවේ වේගෙන් හරි පහුගිය දවස්වල මාකට් එක යම් මට්ටම ඩල් එකක් තිබුණාට පහතර ආවට වේගෙන් ඩොලර් තියන අය බිට්කොයින් වලට මාරු කරනවා හේතුව බිට්කොයින් සප්ලයි එක තැනකට මිලියන 21කට ආවට පස්සේ එතනින් එහාට අලුතෙන් සල්ලි අච්චු ගන්න වගේ බිට්කොයින් හදන්න පුළුවන් හදන්න බෑ. එහෙම තමයි සතෝසි නකාමාටව network එක create කරලා තියෙන්නේ. ඒතකොට එහෙම බලනකොට උද්දමනෙන් ආරක්ෂා වෙනවා නම් එක solution එකක් තමයි Americans-ලා සෑහෙන ප්‍රමාණයක් තරුණ ඇමරිකානු සෑහෙන ප්‍රමාණයක් ඒ වගේ වට ගිහිල්ලා තියෙනවා. ඉතින් අපිට ආයෝජකයෝ විදිහට මේ වගේ දේවල් කරන්න එපා කියලා මට කියන්න බෑ. අපිටත් තියෙන්නේ අපි නම් මේ දේවල් ගැන දැක්ක අපි සමහර අය කිව්වත් එක්ක ෆයිනන්ස් account පවා නැති අය open කරන් කියලා තිබුණා. හරි මේ අවුරුද්ද ඉස්සරහ අවුරුද්ද 2027 28 වෙනකන් අපිට අමාරු කාලයක් එනවා. එහෙම අපිට ඒක එකපාර මේවා recover වෙයි කියලා කියන්න බෑ. හරි මොකද අපිට තියෙන ණය ප්‍රමාණය සහ රාජ්‍ය ආදායම්
එක පාර රාජ්‍ය ආදායම එක පාර සකස් වෙයි කියලා අපිට කියන්න අමාරුයි තියෙන තත්ත්වය අතරේ ඒකට එහෙම තත්ත්වයක් තුලදී ඉස්සරහට මෙතනදී ලෝක වෙළඳ පොලේ ඩොලර් වලිනුත් බඩු මිලිහෙල යනවා මේ පැත්තෙන් රුපියලත් තමයි ප්‍රමාණ වෙනවා ඊළඟට අපිට ඩොලර් ලැබෙන ප්‍රමාණයත් අඩු වෙනවා අනිත් පැත්තෙන් මේ මනි ප්‍රින්ටින් එක තියෙන ඉම්පැක්ට් එක හොඟක් වැඩි හරි සාමාන්‍ය දැනට මේක රිසර්ච් එක කියනවා ලංකාවේ ඉන්න හතර දෙනකින් එක්කෙනෙක් විදේශ රටකට යන්න කැමැත්තෙන් ඉන්නවා හරි උත්සාහ කරනවා හරි කියලා ඉතින් ඔයම තත්ත්වයක් මේ එහෙම තත්ත්වයක් උදා වෙනවා කියන එක හැමෝටම ආර්ථිකය තුළ යම් පීඩනකාරී තත්ත්වයක් ඇති වෙලා තියෙනවා කියලා කියන්න පුළුවන් මේක අද ඊයේ වෙච්ච දෙයක් නෙමෙයි මේ ආර්ථික ක්‍රියාවලිය යම් ආකාරයකට මේක අවුරුදු ගාණක් අවුරුදු 10ක් 15ක් 20ක් 30ක් තුලම අපි හරියට මේ ආර්ථිකය හැසිරුවේ නැහැ කියන අදහස තමයි හිතන්න පුළුවන් ඒක ප්‍රතිඵලයක් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ මොකද අනිත් ලෝකේ හොඟක් රටවල් සංචිත වැඩි කරගෙන යනකොට පුංචි රටවල් පවා සංචිත වැඩි කරගෙන යනකොට අපි ඉතාම අඩු මට්ටමක මේ අපේ සංචිත ඇවිල්ලා තියෙන හේතුව අපේ මේ ආර්ථික කලමනාකරණයේ දුර්වලතාවයම කියලා කියන්න පුළුවන් මොකද අපිට ඕන් තරම් සංචිත වැඩි කරගන්න අවස්ථා තිබිලා තියෙනවා හරි ඒ නිසා මේ දේවල් තේරුම් ගැනගෙන ඔයාලා කටයුතු කරන්න අනාගතයේදී මේ තත්ත්වය තව භයානක වෙන්න පුළුවන් එතකොට ඔයාලා දේශීය වශයෙන් මම හැමදාමත් කියා වගේ දේශීය වශයෙන් අමුද්‍රව්‍ය හොයාගෙන දේශීය වශයෙන්ම නිෂ්පාදනය කරලා දේශීය ආර්ථිකයට හරි විදේශ ආර්ථිකයට හරි සපයන්න පුළුවන් සමාගම් දිනනවා ඒවා මම එදත් කියා වගේ සමාගම් හරි ඊළඟට ගත්තාම රිනියබල් එනර්ජි සෙක්ටර් එකේ තියෙන කම්පැනිස් දිනනවා සම්පූර්ණයෙන්ම රිනියබල් එනර්ජි පැත්තට යන කම්පැනිස් උත් දිනනවා මේකේ එතකොට එහෙම කම්පැනිස් අපේ තියෙනවා ඒ සමාගම් වල ආයෝජනය කරන එකමයි ඉදා අපි කියපු වටවල වගේ වාද රුපියල් 170 ලෙවල් එකට ඇවිල්ලා තියෙන රුපියල් 20 ඉඳන් 170 ලෙවල් එකට ඇවිල්ලා තියෙන එල්පීටී රුපියල් 23 ඉඳන් 164 ලෙවල් එකට ඇවිල්ලා තියෙන අඟලවත් එහෙම ගත්තොත් මේ වගේ මම නිතර නිතර කියන්න අවශ්‍යතාවයක් නැහැ එතකොට ඒ හේතුව තමයි ඉම්පැක්ට් එක වෙලා තියෙන්නේ මොකද ඒ සමාගම් වල ඉපයීමේ හැකියාව වැඩි වෙලා තියෙනවා ඒ සමාගම් වල තියෙන තරංකාරීත්වය අඩු වෙලා තියෙනවා දේශීය වශයෙන් තරංකාරීත්වයේ ගැටලුවක් නැහැ නම් කියන්නේ විදේශ ආනායනයන් එක තියෙන තරංකාරීත්වය අඩු වෙලා තියෙනවා ඒ තුල පළවෙනි මේ සමාගම් තව ඉස්සරහට ගමනක් යන්න පුළුවන් රිනියබල් එනර්ජි සෙක්ටර් එකේ සමාගම් ඉස්සරහට ගමනක් යන්න පුළුවන් මොකද ඉස්සරහට මේ සියන සැපයුම් සීමා වෙලා සමාහයට අපිට එනර්ජි සෙක්ටර් එකේ එනර්ජි පැත්තෙන් ගම් ඉසු එකක් වුණොත් ඒ වටත් දේශීය සමාගම් කර ගහන්න පුළුවන් දේශීය සමාගම් වලට ඉතින් ඒ හින්දා ඒ පැත්තෙන් තියෙන සමාගම් වල ඉන්වෙස්ට් කරන්න රුපියල් ඒ සමාගම් වලට කන්වර්ට් කරාට සයාස් විදියට ගැටලුවක් නැහැ මොකද වත්කම් වල මිල ඉහළ යන නිසා ඉතින් ඒ හින්දා මේ අපි මේක කවුරුත් අපහසුතාවයට පත් කරන්න මම යම් කිසි කරුණු ප්‍රමාණයක් කිව්වා මේකට එකතු වෙච්ච නැතිව ඔයාලට කමෙන්ට්ස් කරන්න පුළුවන් කිසිම කෙනෙක් කිසිම පාර්ශවයක් අපහසුතාවයට පත් කරන්න නෙමෙයි මම වීඩියෝ එක කරේ මොකද සමහර වීඩියෝස් කරනවා මේක කමෙන්ට්ස් මේ මනි ප්‍රින්ට් ගැන කියන්න කියලා මට ඕන ස්ක්‍රීන්ෂොට්ස් පෙන්නන්න බුල මට ඔබ ඊමේල් මේ හැමෝම කියන්නේ මේ මනි ප්‍රින්ටින් සහ උද්දම්මනය මේ දේවල් එක්ක තව දුරටත් වීඩියෝස් කරන්න කියලා හරිද එතකොට දැන් මේ දේවල් වල වීඩියෝස් කරන ගමන් මේ දේවල් වලින් කොහොමද අපි ආයෝජනයන් ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා හොඟක් අය කියන්න කියපු නිසායි මම මේ කිව්වේ සර් තෑන්ක් යූ වෙරි මච් ෆෝර් වොචින් හැව් අ නයිස් ඩේ